අද අපි ආවා BMICH එකට ග්‍රැජුවේෂන් සෙරමනි එක බුක් කරන්න. ග්‍රැජුවේෂන් සෙරමනි එක තියෙන්නේ සැප්තැම්බර් 17 ඉරිදා දවසක්. ඉතින් බෝධන තමයි අපේ ප්‍රොජෙක්ට් චෙයාමන්. ඉතින් එතුමත් එක්ක ආවා හෝල් එක බුක් කරලා අරේන්ජ්මන්ට්ස් ටික කරන්න. ඉතින් ඔයගොල්ලෝ වෙල්ත් මැනේජ්මන්ට් ස්ටුඩන්ට් කෙනෙක් නම් සැප්තැම්බර් 17 ෆ්‍රී තියාගන්න BMICH එකට එන්න උදේ 9ට ඔයගොල්ලන්ගේ සර්ටිෆිකේට් එක ලබා ගන්න සහ අපේ MasterMind business forum එක. එහෙම නැත්නම් business club එක launch කරලා තියෙනවා. ඔයගොල්ලන්ට investors-ලා සහ entrepreneurs-ලා ඊට අමතරව talent තියෙන තරුණයෝ ඉන්නවා. ඔයගොල්ලන්ට business එකට කරන්න පුළුවන්. උදාහරණයකට ඔයගොල්ලන්ගේ මොකක් හරි ව්‍යාපාරයක් තියෙනවා. ආයෝජකෙක් හොයනවා. investor කෙනෙක් හොයනවා. investor කෙනෙක් හොයන්න පුළුවන් සමාජයට මේ business forum එකේ. ඒ නිසා සැප්තැම්බර් 17 BMICH එකට උදේ 9ට එන්න. අපේ ග්‍රැජුවේෂන් සෙරමනි එක තියෙනවා සැප්තැම්බර් 17 උදේ 9:00. ඉතින් ඕගොල්ලන්ගේ දවස සහ වේලාව වෙන් කරලා තියාගන්න BMICH එකේ හමු වෙන්න. පාඨමාලාවට සම්බන්ධ වීමට සහ වැඩි විස්තර සඳහා අමතන්න 076 56 78 78 4. MasterMind ජයග්‍රහණයට ඉලක්කය.